ජේසු පිහිටයි. කල්වාරියේ ආදරය හොයන මේ ලස්සන ගමනේ අද තවත් දවසකට අපි එකතු වෙන්නේ අපේ ජීවිත විමසන්නට, උන්වහන්සේගේ වචනය තුළ ඒ වගේම ශුදු බයිබලයේ සිද්ධීන් චරිත ඇතුලේ අපේ ජීවිත අද කොතනද තියෙන්නේ, මොන වගේ තැනකද මම මේ සූදානම් වෙන ගමනේ ජේසුගේම දුක් විඳීම, මරණය, උත්ථානය සිහි කරන්න සූදානම් වෙන මේ ශුද්ධ වූ ගමන ඇතුලේ මම කොතනද ඉන්නේ? තව මම කොතනටද යන්න ඕන? මොන වගේ දෙයක්ද මගේ ඇතුලේ සිද්ධ වෙන්න ඕන කියන දේ හොයන ගමනකයි අපි මේ ඉන්නේ. ඊයේ දවසේදී ජෝනාගේ චරිතය ඇතුලේ මේ නිනීවේ මිනිස්සු දෙවියන් වහන්සේගේ හිත වෙනස් කරපු, දෙවියන් වහන්සේට හාස්කමක් කරලා පෙන්නපු ජනතාවක් වුණා. ඉතින් ඒ විදිහටම ජේසුගේ ආරාධනාව වුණේ ඔබම හාස්කමක් වෙන්න. දෙවියන් වහන්සේගේ හිත වෙනස් කරන, දෙවියන් වහන්සේට හාස්කමක් කරලා පෙන්නන්න. එතකොට ඒ හාස්කමට යන ගමනේ, හාස්කම කරන ගමනේ අපිට ජේසු තමයි ඒ ශක්තිය, බලය දෙන්න කියන අයට අපි විශේෂයෙන් ඊයේ දවසේ මෙනෙහි කළා. එතකොට ඒ මෙනෙහි කිරීමත් එක්ක අද දවසේ උන්වහන්සේ අපිට තව ලස්සන ආරාධනාවක් කරනවා. මොකද්ද අද දවසේ උන්වහන්සේ කරන මේ ආරාධනාව? අපි ඒක හොයන්න අද දවසේ පළවෙනි කියවීම එස්තර්ගේ පොතේ. එස්තර්ගේ පොත කිව්වම මාදර ප්‍රේමවන්තයන් අපිට පොත් දෙකක් තියෙනවා ශුද්ධ බයිබලයේ. ඔබ පැහැදිලිව බැලුවොත් එක පොතක් තමයි සඳහන් වෙන්නේ ද්විතීය නීති සංග්‍රහයේ පොත් ඇතුලේ, ද්විතීය සම්මත ග්‍රන්ථ පොත් ඇතුලේ තියෙන එකක් එස්තර්ගේ පොත. ඊට පස්සේ අනිත් පොත ද්විතීය නීති සම්මත ග්‍රන්ථවලට කලින් එම පොත් නාමාවලියේ තියෙනවා එස්තර්ගේ පොත කියලා. ඒතකොට පොත් දෙකක්, හැබැයි එකම කතාවක්. එතකොට මේ ද්විතීය සම්මත ග්‍රන්ථවල සඳහන් වන මේ එස්තර්ගේ පොත, මාදර ප්‍රේමවන්තයනි, මේ තමයි ග්‍රීක පිටපත. මේ ග්‍රීක පිටපත හේබ්‍රෙව් පිටපතට වඩා වැඩි යමක් එකතු කරලා තියෙනවා. එකම කතාව, එකම කතා සාරාංශය, එකම සිද්ධීන් පෙළ, නමුත් ඒ දෙවිදියකින් මේ ග්‍රීක පිටපතේ විස්තරාත්මකව මේ එස්තර්ගේ කතාව අපිට පෙන්වලා දීලා තියෙනවා මාදර ප්‍රේමවන්තයන්. ඉතින් මේ එස්තර්ගේ කතාවේ 4 වෙනි පරිච්ඡේදයේ 17 වෙනි වගන්තිය තමයි අද අපිට තියෙන්නේ. ඔබ පෙරළුවොත් මේ 17 වෙනි වගන්තිය දීර්ඝ වගන්තියක්. එතකොට මේ වගන්තිය කොටස් දෙකකට තියෙනවා. මොදෙකායිගේ ආක්ෂාව, එස්තර්ගේ ආක්ෂාව. මොදෙකායිගේ ආක්ෂාව, එස්තර්ගේ ආක්ෂාව. එතකොට අපිට මෙනෙහි කරන්නට තියෙන්නේ අද දවසේ වචනය තුල එස්තර්ගේ ආක්ෂාව. මේ එස්තර්ගේ ආක්ෂාව මෙනෙහි කරන්න ඉස්සෙල්ලා මම කැමතියි ඔබට පුංචි සාරාංශයක් දෙන්න. ඔබ දන්නේ නැත්නම් එස්තර් කියන්නේ කවුද, මොකද්ද මේ කතාව කියන දේ. එස්තර් කියන්නේ රෙජිනක්. එතකොට මේ රෙජින ජුදා දේශයේ ජුදා මිනිස්සුන්ව මේ වෙනකොට ඒ අයව යටපත් කරගෙන හිටියා මාදර ප්‍රේමවන්තයනි පර්සියානු අධිරාජ්‍යයේ යටත් විජිතවාදීන් වෙලා හිටියා මේ ජුදා ජාතිකය. එතකොට මේ පර්සියානු රජ එක්තරා යුද සෙන්පතියෙක්, හාමාන් කියන සෙන්පතියගේ ඒ කෝට උපායත් එක්ක සැලසුම් කරනවා මේ ජුදා ජාතිකයන් සමූල ඝාතනය කරන්න. එස්තර් කියන්නේ ජුදා ජාතික කාන්තාවක්. එතකොට මේ මොදෙකායි කියන්නේ එස්තර්ගේ මාම කෙනෙක් වෙනවා. එස්තර්ගේ මවත් පියත් නැතුණයින් පස්සේ මේ මාම තමයි, මොදෙකායි තමයි මේ එස්තර්ව හදා වඩා ගන්න. ඒතො රජතුමාට අවශ්‍ය වෙනවා අන්තපුරයක්, බිසවරු. එතකොට මේ බිසවරු ඇතුලේ රජතුමා එක දවසක නියමයක් කරනවා මේ හැම තරුණියක්ම මේට ඉදිරිපත් වෙන කැමති තරුණියන් එන්නට කියලා. එතකොට මොදෙකායි රාජවාසලේ, රජතුමාගේ රාජවාසලේ වැඩ කටයුතු කරපු කෙනෙක් මේ එස්තර්ව ඉදිරිපත් කරන. එස්තර් හරිම රූමත් තරුණියක්. එතකොට එස්තර් රජතුමාගේ බිසවක් විදිහට තේරීපත් වෙනවා. දැන් ඇය රජවාසලේ ඉන්නවා. නමුත් ඇය ජුදා ජාතිකයෙක් කියන දේ කවුරුත් දන්නේ නැහැ. ඒක සංගවගෙන ඉන්නේ.
මොකද ජුදා ජාතිකයන්ට බැහැ ඒ විදිහට රජතුමාගේ බිසව වෙන්න. කොහොම නමුත් ඇය රැජින විදිහට රැජිනක් විදිහට රජතුමා සමග ඉඳමින් දැන් මේ ජුදා ජාතිකයන් සමූල ඝාතනය කරන්න හදනවා කියන මේ දේ ඇයට අසන්නට ලැබෙනවා. නමුත් ඒ ක්‍රියාපටිපාටි නීති රීතිත් එක්ක ඒ බිසවට බැහැ රජතුමාට ගිහිල්ලා කතා කරන්න. එක අවස්ථාවක් තියෙනවා. එක්ක රජතුමා කැඳවන්නට උන, එහෙම නැත්නම් රජතුමා සක්මන් කරන මොහොතේ ඒ බිසව දකින්නට ඕන. එතකොටයි රජතුමා ළඟට යන්න පුළුවන්. නැත්නම් රජතුමා ළඟට ඕන වෙලාවට ගිහිල්ලා කතා කරන්නට බෑ. ඉතින් මේ වස්පසරියත් එක්ක මේ වටපිටාවත් එක්කම ආදර ප්‍රේමවන්තේනි. දැන් මොදෙකායි එස්තරගේ මාමා රජිනට කියනවා අපිව ගලව ගන්න. එයාට බැරි නම් මේක කරන්න කාටවත් කරන්න බෑ. එස්තර් රැජිනක්. හැබැයි එස්තර් දෙවියන් වහන්සේ ගැන විශ්වාසයෙන් හිටපු කෙනෙක්. ඒ නිසා 15 වෙනි වගන්තියේදී එස්තර් කියනවා මොදෙකායිට මා උදෙසා උපවාසයෙන් සිටින්න, දවස් 3ක් හා රාත්‍රී 3ක් නොකා නොබී සිටින්න. මමද මාගේ මෙහෙකාරයන් සමග එසේ උපවාස සිටින්නෙමි. මේ ආකාරයෙන් සූදානම් වී මම නීතිය ගැන නොසලකා රජු වෙත යන්නෙමි. මැරෙන්නට අවශ්‍ය නම් මැරෙන්නෙමි. එතකොට බලන්න මාතර ප්‍රේමවන්තේනි, ඇය මේ තීරණය ගන්නේ කොහොමද? දවස් 3ක් උපවාසයේ ඉඳලා යාක්ෂා කරලයි. එතකොට නීතිය නොසලකා, මං කිව්වා අර නීතියක් තියෙනවා රජතුමාම හම්බ වෙන්නට යන. ඒ නීතිය සලකන්නේ නැතුව යනවා. මැරෙන්නට උනත් බිය වෙන්නේ නැහැ. හැබැයි දවස් 3ක උපවාසකින් පස්සේ, සූදානමකින් පස්සේ අපි අපේ ජීවිතේ මේ වගේ අවදානමකින් තීරණ තීන්දුව ගන්නවා. බොහොම වැදගත් තීරණ තීන්දුව ගන්නවා. දැන් මේ ඉස්ත කරන්න ජීවිතේ වැදගත් තීන්දුවක්. ජුදා ජාතිකයන්ම සමූල ඝාතනය වෙන්නට යන්නේ. ඒක නවත්වන්නට ගන්න තීන්දුවක්. විශේෂම තීන්දුවක්. ඒතකොට ඒකට ජීවිතෙන් වන්දි ගෙවන්නත් පුළුවන්. ඇයි කොහොමද මේ විශේෂ තීන්දුව ගන්නෙ? අපි කොහොමද අපේ ජීවිතේ විශේෂම තීන්දුව, බලපාන තීරණාත්මක තීරණ තීන්දුව ගන්නෙ මාතර ප්‍රේමවන්තයන්? අපි අපේ හැඟීම් වලින්, සමහරක් වෙලාවට අපි කියන අත්දැකීම් වලින්, ඒ අත්දැකීම් තියෙන අයගෙන් අහලා අපි තීරණ තීන්දුව ගන්නවා. අපි කිසිම යාක්ෂාවකට එස්ත දවස් 3ක් උපවාස කරනවා, යාක්ෂා කරනවා. අපි කිසිම යාක්ෂාවකට සමහරක් වෙලාවට එළඹෙන්නේ නැහැ. අපි බොහොම හදිස්සි තීරණ තීන්දුව ගන්නවා ජීවිතේ වැදගත් තැන්වලදී. හදිස්සි තීරණ තීන්දුව ජීවිතේ වැදගත් තැන්වලදී ගන්නවා. අවසානයේදී අපිට ප්‍රතිඵලය යහපත් වෙලා නැහැ මාදර ප්‍රේමවන්තයන්. ඉතින් මේ විදිහට අවසානයේ නීතියට පිටින් වැඩ කටයුතු කරන්න හරි රැජිනක් වුණාට ඒ රැජින කියන ඒ පට්ටම තත්වයේ තිබ්බට ඒ හැම දෙයක්ම එස්ත අයින් කරනවා. අපිට කියන වචනේ එයාගේ ඇඳුම් ඉවත්තලා සුවඳ විලවුන් සුවඳ පැන් වෙනුවට අලු හා සත්ව මල, ඒ කියන්නේ සත්තුන්ගේ ජරාව, ඒ දේවල් තවරාගෙන එතකොට ඇගේ තිබ්බ ඒ ශරීර අලංකාර තැන්වලට ඇගේ ඒ කෙස් ගලවල දාලා මේ විදිහට මේ කවුරු වෙනුවෙන්ද? ජාතියක් බේරගන්නට. එතකොට මේ ඇවිල්ලා එස්තත් ජුදා ජාතික කාන්තාවක්. හැබැයි රැජිනක් නිසා සමහරක් වෙලාවට ඇයට බේරෙන්නත් ඉඩ තිබ්බා. නමුත් ඇය මෙතනදී ජනතාව වෙනුවෙන් බලන්න ඇගේ ජීවිතේ කරන කැපකිරීම් ටික, ඇගේ ජීවිතේ රැජිනක් වුණත් බේරිලා ඉන්න තිබ්බත් ඇය ඇගේ ජීවිතේ පරදුවට තියලා මේ තීරණේ තීන්දුව ගන්න ඇයි සූදානම් වෙනවා මාදර ප්‍රේමවන්තයන්. මේ ආක්ෂාව, එස්තරගේ ආක්ෂාව හරිම ලස්සන ආක්ෂාවක්. මේ වෙලාවේ එස්තරට රජමාලිගාවේ සපෝට් එකට, ඒ රජමාලිගාවේ ඇයට උදව්වට මේකට ඇයත් එක්ක එකතු වෙන්නට ශක්තියක් වෙන කවුරුත් නැහැ. ඇය තනියම, ඇය පමණයි. දැන් තනි වෙලා මේ තනියම සටන් කරන මොහොතේ කොහොමද ඇගේ ආක්ෂාව? අපි එස්තරගේ ආක්ෂාවේ අපිට අද දවසේ නියමිත කොටස් ටික එහෙනම් බලමු. මා සමිඳුනි අප රජිනුනි, ඔබ එකම තැනැන් වහන්සේය. මා සහයට වැඩිය මැනව මම තනි වී සිටිමි. ඔබ හැර අනුදව් කරුවෙකු මට නැත.
මම තනි වී සිටිමි. ඔබ හැර අන් උදව්කරුවෙකු මට නැත. එතකොට අපි දකිනවා මේ ආක්ෂාවෙන් පස්සේ, මේ උපවාසයෙන් පස්සේ එස්තර් මොර්දෙකායි මේ දෙන්නම එකතු වෙලා කොහොමද සැලසුම් කරන්න කියලා මේ මිනිස්සුන්ව සමූල ඝාතනයෙන් මේ මොහොතේදී ඒකෙන් බේරගන්න. හාමන් කියන ඒ සෙන්පතිය කූටුපායක් කරනවා. නමුත් කොහොමද ඒක බේරගන්න කියන දේ එයා සැලසුම් කරනවා. එතකොට ඒ සැලැස්මට දෙවියන් වහන්සේ මේ අයට මඟ පෙන්වීම දෙන්නේ මාදර ප්‍රේමවන්තයන්. එතකොට බලන්න මම තනි වෙලා ඉන්නේ. ඔබ හැරන් උදව් කරුවෙකු මට නැත. අපේ ජීවිතවල අපි තනි වෙච්ච මොහොතවල් ඇති. අපිව තනි කරලා ගිය මොහොතවල් ඇති මාදර ප්‍රේමවන්තයන්. අපිව තනි කරලා ගිය මොහොතවල්. සමහරක් වෙලාවට අපිට උදව් කරනවා කියලා අපේ ළඟින් ඉඳලා අපේ ළඟින් ඉන්නවයි කියලා එහෙම කියපු අය අන්තිමට අපිව තනි කරලා යනවා. අපිට කාගේවත් උදව්වක් නැහැ. ඒ මොහොතේ කරන්න කිසිම දෙයක් නැති වෙන අවසාන මොහොතේ පවා අපි උන්වහන්සේ වෙත හැරෙනවා නම් උන්වහන්සේ සූදානම් මාදර ප්‍රේමවන්තේනි ඔබව මාව බාර ගන්න. උන්වහන්සේ සූදානම්. මම තනිව හිටියා. මට අද අන් උදව්කරුවෙක් නැහැ. ඔබ වහන්සේ හැරෙන්නට කියන දේ මේ වෙලාවේ එස්තර් කියනවා මාදර ප්‍රේමවන්තේනි. එතකොට මේ දේ කියලා ඊට පස්සේ එස්තර් දෙවියන් වහන්සේට කියනවා මාදර ප්‍රේමවන්තේනි සමිඳුනි අපේ විපත් දවසේදී අප සිහි කළ මැනව. ඔබගේ වැඩ සිටීමද අනාවරණය කළ මැනව. දේවාති දෙවියනි සෞබැලිති සමිඳුනි මා දිරිගැන්වුව මැනව. අපේ විපත් දවසේදී අපිව සිහිපත් කරන්න. මම අමාරුවේ වැටිලා ඉන්න මොහොතේ කර කියා ගන්න දෙයක් නැති වෙලා ඉන්න මොහොතේ විපතේ ඉන්න මොහොතේ සමිඳුනි මාව සිහි කරන්න. එස්තර් දැන් විපතක ඉන්නේ. මොනාද කරන්නේ? කොහොමද රජතුමා ළඟට යන්නේ? කොහොමද රජතුමාව මේ ගැන රජතුමාට තේරුම් කරන්නේ? හාමාන් මේකට විරුද්ධව ගොඩාක් සැලසුම් කරනවා. හාමාන් කියන රජතුමා ළඟම ඉන්න විශ්වාසනීය සෙන්පතියා. කොහොමද එයාට විරුද්ධව අපි වැඩ කරන්නේ? අසරණ වෙලා ඉන්නේ. අපේ ජීවිතයේ අසරණ මොහොතේදී අපි සරණයක් වෙන්න මාදර ප්‍රේමවන්තේනි ගොඩක් අය දිහාවට හැරෙනවා. ගොඩක් අයගෙන් අපි සරණය ඉල්ලනවා. සමහරක් වෙලාවට අපිට උදව් වෙන මුවාවෙන් සරණය වෙනවා. මුවාවෙන් ඇවිල්ලා අපේ අසරණකම් ප්‍රයෝජනට ගත්ත මිනිස්සු හිටියා. අපේ අසරණකම ඒක වවාගෙන කාපු මිනිස්සු හිටියා. අපේ අසරණකම් විකුණපු මිනිස්සු හිටියා. ඒ මොකද අපිට උනේ? අවසාන මොහොතේ අපි අසරණ වෙච්ච තැන අපි හැරුණේ දෙවියන් වහන්සේ වෙතට නෙමෙයි. අපි හැරුණේ කා වෙතටද මාදර ප්‍රේමවන්තේනි තවත් කෙනෙක් තවත් මිනිස්සෙක් දිහාවට. අපි හිතුවා එයාට පුළුවන්, එයා බලවත්, එයාට මේ වෙලාව හයියක් තියෙනවා, එයාට මේ වෙලාව බලය තියෙනවා, එයාට නියෝග කරන්න පුළුවන්, එයාට අත්සන ගහන්න විතරයි තියෙන අපි හිතුවා. අනේතකොට මාදර ප්‍රේමවන්තේනි අපි සරණය පතලා තියන්නේ කාගෙන්ද? එස්තර් සරණය පැතුවේ දෙවියන් වහන්සේගෙන්. හාමාන් සෙන්පතියා ළඟට ගිහිල්ලා සරණය පැතුවේ නැහැ. වැරදි ක්‍රියාවන් වල යෙදුනේ නැහැ. අපි සමහරක් වෙලාවට ඒ සරණය වෙනුවෙන් උදව් වෙනුවෙන් අපි වැරදි ක්‍රියාවන් වල යෙදෙනවා. යෙදිලා අපි උදව්ව ගන්න බලාපොරොත්තු වෙනවා. නමුත් අපිට එස්තර් පෙතට පෙන්නනවා කොතනද අපිට අවසාන මොහොතේ වුණත් සරණේ තියෙන්නේ කියන දේ මාදර ප්‍රේමවන්තයන් හරි ලස්සනට කියනවා ඊළඟ වගන්තියේ. මා සිංහයාට මූණ පාන විට මා මුවේහි සිත් ගැන්මෙහි සමත් වදන් තැබුව මැනව. මා සිංහයාට මූණ පාන විට මොකද්ද මේ කියන්නේ? මා සිංහයා කියන්නේ රජතුමා ඉස්සරහට මම යනකොට මා මුවේහි සිත් ගැන්මෙහි සමත් වදන් තැබුව මැනව. රජතුමාට කියන්න ඕන වචන මොනවාද කියන දේ මට ඔබ වහන්සේ පෙන්වන්න. ඔබ වහන්සේ මට මේ මුවට දෙන්න. මගේ මුව අගට ඒ නිවැරදි වචන එකතු කරන්න. ඒකයි මේ කියන්නේ. සාමාන්‍ය සිංහෙක් දකිනකොට මොකද වෙන්නේ? අපි වෙවුලනවා, අපි බය වෙනවා. එතකොට අපිට වචන පිට වෙන්නේ නැහැ. සිංහයා විතරක් නෙමෙයි අපි බය වෙන අපි බය වෙන ඕනම වෙලාවක අපිට වචන එන්නේ නැහැ. අපි වෙවුලනවා. මොනවා කියන්නද කියලා අපිට තේරෙන්නේ නැහැ. අපි කියන්නේ බ්ලැන්ක් වෙනවා. ඒ විදිහටම මාදර ප්‍රේමවන්තේනි
එස්ත කියනවා රජතුමා ඉස්සරහ ඉන්නකොට මට වචන දෙන්න. මගේ මුවේ ඒ වදන් තියන්න සමත් වදන්. මේ සමුල ඝාතනය මේ වෙන්න යන විනාශයෙන් නවත්තන්න පුළුවන් විදිහේ වචන මට දෙන්න. බලන්න මාතර ප්‍රේමවන්තයනි, එස්තගේ ආක්ෂාව කෙතරම් දෙවියන් වහන්සේට සමීප දෙයක්ද. වචනවලට ආක්ෂාව ඉල්ලනවා. අපි සමහරක් වෙලාවට අපි වචන කතා කරන්න යනවා. සමහරක් වෙලාවට අපි මේ කතා බහේදී ගන්න තීරණ තින්තු අපේ ජීවිතයට බලපානවා. මේ කතා බහ මගේ වාසි විදිහට මගේ පැත්තට හරව ගන්නට ඕන. නමුත් අපි මනුෂ්‍ය මට්ටමේ කතා බහ කරනවා ඇරෙන්න දෙවියන් වහන්සේගෙන් අපි කවදාවත් ඉල්ලලා තියෙනවද මට උදව් වෙන්න? නිවැරදි වචන මගේ මේ මුවඟට දෙන්න කියන දේ මාතර ප්‍රේමවන්තේනි. බලන්න. එස්තරගෙන් අපි ඉගෙන ගමු. මේ ස්තර කරන ආක්ෂාව ඇතුලේ අපි ආක්ෂාව කියන්නේ මොකක්ද කියන දේ මීට කලින් අපි තේරුම් ගත්ත සහ අපි ඒ පිළිබඳව මෙනෙහි කළා. දැන් අපි බලන්න මේ ස්තරගේ ආක්ෂාව ඇතුලේ මොන වගේ දේවල් අඩංගු වෙන්නේ. හරිම ලස්සනයි. අපිට කියනවා ඔබේ හස්තයෙන් අප ගලවාලුව මැනව. සමිඳුනි, මා තනිව සිටින හේින්ද ඔබ හැර අන් කිසිවෙකු මට නැති හේින්ද මාගේ සහයට වැඩිය මැනව. ඔබ වහන්සේ හැරන් කිසිම කෙනෙක් මට නෑ මේ වෙලාවේ. ඒ විශ්වාසය ඔබට මට තියෙන්නට ඕන මාතර ප්‍රේමවන්තයනි. ඔබගේ හස්තයෙන් අපිව ගලවන්න. වෙන කිසිම කෙනෙක්ට බැරි, වෙන කිසිම කෙනෙක්ට මේ වෙලාවේ ගලවන්න බැරි තැන ඔබ වහන්සේගේ හස්තයෙන් අපිව ගලවන්න. මේක දෙපැත්තට වෙනෙන දෙයක්. එතකොට එස්ත රජතුමා ළඟට ගිහිල්ලා මේක ඉදිරිපත් කරනකොට රජතුමා දැනගන්නවා මෙයා ජුදා ජාතික කාන්තාවක්. එතකොට එයා ගිරනම මොකක් වෙයිද? ඇයි මේ ජුදා ජාතික අය වෙනුවෙන් කතා කරන්න යන්නේ කියන දේ රජතුමාට ප්‍රශ්නයක් වෙනවනේ. එතකොට මේක හරියට ගිරේට හවුවෙච්ච පුවක් ගෙඩියක් වගේ ඉස්ත. ඒ වුණත් අපේ ජීවිතෙත් ඒ විදිහට ගිරේට හවුවෙන පුවක් ගෙඩි වෙනවා අපි. මොන පැත්තටද? මේක කළොත් මෙහෙම වෙනවා. මේක කළොත් මට මෙහෙම වෙනවා. මේක කළොත් මේක නැති වෙනවා. මේක කළොත් මෙයා නැති වෙනවා. මේක කළොත් මේක අවාසි වෙනවා. මේක අලාභ වෙනවා. ගිරේට හවුවෙන පුවක් ගෙඩියක් වෙනකොට ගිරේට ඉඩ දෙන්න එපා. ඔබව මාව කපලා දාන්න. ඔබව මාව වෙන් කරන්න. දෙවියන් වහන්සේට අපි ඉඩ දෙමු. දෙවියන් වහන්සේගේ ඒ හස්තයට අපි ඉඩ දෙමු. ඒ හස්තෙන් අපිව ගලව ගන්න කියමු. අපේ වචන අපිට දෙන්න කියමු. අපේ ක්‍රියා මෙහෙවන්න කියමු. එස්ත කරේ ඒකයි මාතර ප්‍රේමවන්තයනි එස්තගේ ආක්ෂාව ඇතුලේ. ඒ නිසා ඔබ මම තනි වෙන මොහොතේ ඒක තනිකමක් නෙමෙයි. ඒක තනිකමක් නෙමෙයි. ඒ තනි වෙන මොහොතේ අපේ තනියට පැමිණෙන්නේ අපේ සහයට එන පළමු සහ එකම කෙනා, විශ්වාසනීයම කෙනා දෙවියන් වහන්සේ විතරයි මාතර ප්‍රේමවන්තයනි. අන්න ඒ දේ අපි මේ ස්තරගේ ආක්ෂාව ඇතුලේ අයිති කරගෙන ඒ දේ තුල අපේ ආක්ෂාවට ඒ දේ බද්ධ කරගන්න අපි උත්සාහ කරමු. මේ ස්තරගේ වටපිටාව තුල ඒ ආක්ෂාව තුල අද සුද්ධ සුවිශේෂය අපිට ජේසුස් වහන්සේ කතා කරනවා. ශුද්ධ මතේතුමාගේ සුවිශේෂයේ 7 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි වගන්තියේ ඉඳන් 12 වෙනි වගන්තිය දක්වා. මතේතුමාගේ සුවිශේෂයේ 7 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි වගන්තියේ සිට 12 වෙනි වගන්තිය දක්වා. අපිට 7 සිට 11 වගන්තිය දක්වා ඉල්ලන්න සොයන්න තට්ටු කරන්න කියන ජේසුගේ ඒ ප්‍රසිද්ධ යාක්ෂා පිළිවෙතත්, ඒ වගේම අපි 12 වෙනි වගන්තියේ වෙනම රන් අන කියන ජේසු අපිට දුන්නු ආක්ෂාවක් ගැනත් කටයුතු කරනවා. අපි මෙනෙහි කරන්නට මේ කොටස අපි බලාපොරොත්තු වෙමු. ජුදා ජාතිකයන් මාතර ප්‍රේමවන්තයනි, යාක්ෂාවට ආදරය කරපු පිරිසක්. නීති රෙගුලාසිවලට අනුව දවසට 3 වතාවක් දෙවියන් වහන්සේව සිහි කරන්නට ඔවුන්ට අවශ්‍යතාවයක් තිබ්බා. ඔවුන්ට එහෙම නියමයක් තිබ්බා. ඊට අමතරව මේ ආක්ෂාව ගැන ජුදා රබ්බීන්ගේ කියමන් කිහිපයක් තිබ්බා. මේ අය කියනවා කන කටට ළඟින්ම පිහිටලා තියෙනවා වගේම දෙවියන් වහන්සේ Tamanගේ මැවිල්ලට කිට්ටුවෙන් ඉන්නවා. කනයි කටයි හරි ළඟින් තියෙනවා වගේම දෙවියන් වහන්සේත් මැවිල්ලට කිට්ටුවෙන් ඉන්නවා යාක්ෂාව තුළ. ඊට පස්සේ තව කියනවා මිනිසෙකුට උපරිම දෙන්නෙක් එකවර අහගෙන ඉන්න පුළුවන්. හැබැයි දෙවියන් වහන්සේට මේ මුළු ලෝකෙම එකවර උන්වහන්සේට කතා කළත්
අහගෙන ඉන්න පුළුවන්. තව කියමනක් තමයි මිනිසෙක්ට තවත් කෙනෙක්ගේ ඉල්ලීම් කරදරයක් වගේ දැනුණට දෙවියන් වහන්සේ මනුෂ්‍යගේ ඉල්ලීම් ආදරයෙන් බාර ගන්නවා කියලා අපිට කියනවා මාදර ප්‍රේමවන්තයිනි. මේ තමයි මේ ආක්ෂාව ගැන ජුදා රබ්බීන්ගේ කියමන්. එතකොට අපිට දැනගන්නට පුළුවන්, අපිට දැනෙනවා මෙයා ආක්ෂාවට දෙවියන් වහන්සේට ලං වෙලා හිටියා කියලා. ජේසුත් කතා කරනවනේ. ආක්ෂාව ගැන. හැබැයි ජේසු කතා කරන්නේ ඒකේ වැරදි පැත්තක් ගැන වුණත් අපිට එකෙන් තේරෙනවා මෙයා ආක්ෂාවට හුරු වෙලා හිටපු පිරිසක්. ඔබ ආක්ෂා කරනකොට කෛරාටිකයන්, මේ පරිසවරු, විනයදරයෝ, මේ ආගමික නායකයන් වගේ හැමෝටම පේන්නේ ආක්ෂා කරන්න එපා කියලා තමයි ජේසු අපිට කියන්නේ. එතකොට මාදර ප්‍රේමවන්තේනි, මේ යාක්ෂාව ඇතුලේ අද ජේසු අපිට කතා කරනවා ඉල්ලන්න ඔබට දෙනු ලැබේ, සොයන්න ඔබට සම්භවේ, තට්ටු කරන්න ඔබට දොර අරිනු ලැබේ. මාදර ප්‍රේමවන්තේනි, ඉල්ලන්න, සොයන්න, තට්ටු කරන්න, මේ තුනම කරන්න තියෙන දේවල්. ඉල්ලුවොත් තමයි අපිට දෙයක් ලැබෙන්නේ. හෙව්වොත් තමයි නැතිවෙච්ච දේ අපිට හම්බ වෙන්නේ. තට්ටු කරෝතින් තමයි දොරට ඒ දොර ඇරෙන්නේ. අපි ඉල්ලන්නේ නැතුව බලාගෙන හිටියොත් හම්බ වෙයි කියලා හම්බ වෙන්නේ නැහැ. අපි නැතිවෙච්ච දේ හොයන්න නැතුව වාඩි වෙලා හිටියොත් ඒක හම්බ වෙයි කියලා ඒක හම්බ වෙන්නේ නැහැ. අපි දොරකඩ ඉස්සරහා ළඟට ගිහිල්ලා දොර ඇරෙයි කියලා බලාගෙන හිටියොත් තට්ටු කරන්නේ නැතුව ඒක ඇරෙන්නේ නැහැ. එහෙනම් මාදර ප්‍රේමවන්තේනි, එස්ත කරා වගේ අපිට කරන්න දෙයක් තියෙනවා. ඒ දේවල් කරනකොට තමයි උන්වහන්සේගේ මාර්ගය අපිට විවර වෙන්නේ, අපිට ලැබෙන්නේ, අපිට ඒ දේ හම්බ වෙන්නේ, අපිට දොර ඇරෙන්නේ. අපි ඒ දේවල් කරන්න පටන් ගන්නකොට මාදර ප්‍රේමවන්තේනි, එහෙම නැතුව පැත්තකට වෙලා වාඩි වෙලා හිටියොතින් මට හම්බ වෙයි, මට ලැබෙයි, මට ඒ දේ සිද්ධ වෙයි කියලා ඒ දේ සිද්ධ වෙන්නේ නැහැ. එස්තර් ඒ රාජතුන් ගලවලා ඒ හැමදේම නැති කරගෙන අලූඩ වාඩි වෙලා සත්තුන්ගේ ඒ අපද්‍රව්‍ය වලින් මේ ඇඟ පුරවගෙන කෙස් වලින් ඒ ශරීරයේ ලස්සන ශරීර අවලස්සන කරගෙන තමයි උපවාසයේ යෙදුනේ. තනිකම ගැන, ඒ බලාපොරොත්තු සුන්වීම ගැන, අමාරුකම මේ වෙලාවේ එකම සරණ ඔබ වහන්සේ කියලා කිව්වේ ඒ විදියට. එහෙනම් මාදර ප්‍රේමවන්තේනි, අපි කොහොමද උන්වහන්සේට අපේ ඇතුළාන්තය දෙන්නේ? අපි කොහොමද උන්වහන්සේට අපේ ජීවිතේ බාර කරන්නේ? අපි සැප පහසුවෙන් යාක්ෂාවට ඇතුල් වෙන්න හොයනකොට ඒක සැප පහසුවෙන් හොයනවා නම් අපි හොයන දේ අපිට ඉක්මනට හම්බ වෙන විදිහට, අපි තට්ටු කරන දොර ඉක්මනට ඇරෙන විදිහට අපි ඒ දේ පහසුවෙන් අපි කරන්න හොයනවා නම්, බලනවා නම් මාදර ප්‍රේමවන්තේනි, අන්න එතන ගැටලුවක් තියෙනවා. එනිසා ජේසු කියනවා ඉල්ලන්න, හොයන්න, තට්ටු කරන්න. ඊට පස්සේ උන්වහන්සේ ඒ දේවල්ට ප්‍රතිචාර දක්වයි. කොහොමද උන්වහන්සේ ප්‍රතිචාර දක්වන්නේ? අපිට ජේසු හරි ලස්සන උපමා දෙකක් ගේනවා. ඔබ අතරින් කවර මිනිසෙක් හෝ තමාගේ පුත්‍රයා පාන් ගෙඩියක් ඉල්ලුවොත් ඔහුට ගල් ගෙඩියක් දෙයිද? මාළුවෙකු ඉල්ලුවොත් සර්පයෙක් දෙයිද? මෙසේ අයහපත් ඔබ ඔබේ දරුවන්ට යහපත් දේ දෙන්න දන්නහු නම් ස්වර්ගයේ සිටින ඔබේ පියාණන් වහන්සේ තමන්ගෙන් ඉල්ලන්නන්ට යහපත් දේ ඊටත් වැඩියෙන් නොදෙන සේක්ද? ජේසු කියනවා තාත්තෙක් දරුවෙක් පාන් ගෙඩියක් ඉල්ලුවොත් ගල් ගෙඩියක් ගෙනල්ලා දෙන්නේ නැහැ. දරුවෙක් මාළුවෙක් ඉල්ලුවොත් සර්පෙක් ගෙනල්ලා දෙන්නේ නැහැ. තාත්තා දන්නවා දරුවට යහපත් දේ දෙන්න. ඒ විදිහට තමයි ස්වර්ගීය තාත්තා. ඔබ අයහපත්. ඔබ අයහපත්. අයහපත් ඔබ යහපත් දේ දරුවන්ට දෙන්න දන්නවා නම් යහපත් තැනැන් වහන්සේ, ශුද්ධ වූ තැනැන් වහන්සේ, කරුණාවන්ත තැනැන් වහන්සේ, දයාන්විත තැනැන් වහන්සේ, උන්වහන්සේ එහෙනම් අපි යහපත් දෙයක් ඉල්ලනකොට යහපත් චේතනාවෙන්, යහපත් දෙයක් සොයනකොට යහපත් චේතනාවෙන්, යහපත් විදියට තට්ටු කරනකොට යහපත් චේතනාවෙන් ඔබට ඒ විදිහට ඔබේ ජීවිතයට එකතු වෙන්න ගන්නවා කියලා ජේසු මෙතනදී අපිට උගන්වනවා මාදර ප්‍රේමවන්තයනි. රෝමවලුන්ට ලියපු ලිපියේ පවුලතුමා කියන 8 වෙනි පරිච්ඡේදයේ 28 වෙනි වගන්තියේ උන්වහන්සේට ප්‍රේම කරන අයට උන්වහන්සේ සියල්ලේදීම යහපත කරනසේක. එතකොට උන්වහන්සේ හැමතිස්සෙම
ඔබේ මගේ ජීවිතයට යහපත සලස්වන්න හදනවා. අපි යහපත් චේතනාවෙන් උන්වහන්සේගෙන් ඉල්ලුවොතින්, උන්වහන්සේ තුල හෙව්වොතින්, උන්වහන්සේගේ දොරට තට්ටු කළොතින්, අපි වැරදි දෙයක් ඉල්ලනවා නම්, අපි සාපයක් ඉල්ලනවා නම්, අපි වෛරයක් ඉල්ලනවා නම්, කකුල් කැඩිලා යන්න, නැති වෙලා යන්න, එයාට ඒක නොලැබෙන්න අපි කියනවා. සමහර කලට අපි ඉල්ලනවා මට පළවෙනිය දෙන්න, එයාට පළවෙනිය දෙන්න එපා. මට ජයග්‍රහණය දෙන්න, එයාව දිනවන්න එපා. අපේ මේ ඉල්ලීම් ආදර ප්‍රේමවන්තයන් ඒක යහපත් නෑ. අපි සොයනවා. කොහොමද අපි සොයන්නේ උන්වහන්සේ තුල අයහපත් විදිහට? වැඩි ලාභ ලබන්න අඩු ප්‍රමිතියව දෙන්න, අඩු ක්වොලිටියව දෙන්න. වැඩි ලාභ ලබන්න මේ බිස්නස් එක මට හදලා දෙන්න. වැඩි ලාභ ලබන විදිහට මට හැමදේම වෙන්න සලස්වන්න. මම වැඩි ලාභ ලබනවා. හැබැයි මම විකුණනවා අඩු තත්වයේ දේවල්. මම විකුණනවා බෙහෙත් ගහපු කෑම. මම විකුණනවා මිනිස්සු ලෙඩ කරන විදිහේ දේවල්. හැබැයි මම ලාභ ලබනවා. බලන්න මාදර ප්‍රේමවන්තේනි, උන්වහන්සේ තුල ඔබ මම ඉල්ලන සොයන තට්ටු කරන චේතනාව මොකක්ද? තට්ටු කරන චේතනාව මොකක්ද? මට සාර්ථක වෙන්න මම තට්ටු කරනවා ලොක්කෙක්ගේ ගෙයක් ගෙදර දොරට. හැබැයි ඒ බලවතා ළඟ මට කරන්නට වෙන්නේ අසාධාරණකම්. මට කරන්න වෙන්නේ පහත් වැඩ. මට කරන්න වෙන්නේ හොරකම්, මැරකම්, වංචාවල්. මාදර ප්‍රේමවන්තේනි, මෙන්න මේ දේ වැදගත්. එස්තර් හැම දෙයක්ම කළේ ජාතියක් වෙනුවෙන්. යාක්ෂාව තුල දෙවියන් වහන්සේ ළඟ දණ ගැහුවේ යාක්ෂා කරේ ඒ මිනිස්සු වෙනුවෙන්, තමන් වෙනුවෙන් නෙමෙයි. එතකොට මේ චේතනාව බලපානවා මාදර ප්‍රේමවන්තේනි. මම ඉල්ලන්නේ මොන චේතනාවෙන්ද? මම හොයන්නේ මොන චේතනාවෙන්ද? මම තට්ටු කරන්නේ මොන චේතනාවෙන්ද? ඒ යහපත් ඔබට තමයි උන්වහන්සේ යහපත් දේ දෙන්නේ මාදර ප්‍රේමවන්තයන්. යහපත් දේ ඊටත් වැඩියෙන් නොදෙනසේක්ද කියලා අහනවා. අපේ චේතනාව යහපත් වෙන්න උන්වහන්සේ ඒ දේ වැඩි වැඩියෙන් ඔබේ මගේ ජීවිතයට ලබා දෙන්නට සූදානම් මාදර ප්‍රේමවන්තයන්. මේ ඇතුලේ උන්වහන්සේ අපිට ගේනවා 12 වෙනි වගන්තිය. රන් අන කියලා අපිට තියෙනවා. අනුන් ඔබට යමක් කරනවාට ඔබ කැමතිද? ඔබත් ඒ දේම ඔවුන්ට කරන්න. ව්‍යවස්ථාවලියේ හා දිවසාවලියේ හරය ඒවේ. අපි මේ කන්දුඩ දේශනාව පටන් ගත්ත තැනට ගියොතින්, ඒ කියන්නේ 5 වෙනි පරිච්ඡේදයේ මුලට, මේ 5 වෙනි පරිච්ඡේදය මේ වෙනකම් උන්වහන්සේ මේ කන්දුඩ දේශනාවේ ගොඩාක් කතා කරන්නේ සමාජීය සාරධර්ම. ඒ සාරධර්ම වල උතුම්කම, ඒ වල යහපැවැත්ම, මේක තමයි මේ උන්වහන්සේ කතා කරන්නේ. උන්වහන්සේ කියන අනුමේෂය කරන්න එපා. කම්මුලට ගැහුවොත් අනිත් කම්මුල හරවන්න. මේ හැම දෙයක්ම උන්වහන්සේ ඉස්සරහට අරගෙන එන්නේ ඒ මොහොතේදී සමාජයේ තිබ්බ දේවල් එක්ක. එතකොට ඒ ජේසු කතා කරන්නේ මේ සමාජයේ සාරධර්ම ගැන, ඒ සමාජයේම තිබ්බ දේවල් අරගෙන. හැබැයි මෙතනදී මේ රන් අන උන්වහන්සේ ලබා දෙන්නේ අලුත් දෙයක් විදිහට. එතනදී උන්වහන්සේ කතා කරන්නේ නැහැ දැන් මෙතන මේ වගේ කියමනක් තියෙනවා, ඔබ අතර මේ වගේ කියමනක් තියෙනවා, ඔබට ව්‍යවස්ථාවලියේ මේ වගේ කියලා තියෙනවා. ඒ නිසා මේක මෙහෙම කරන්න කියන දේ ජේසු කියන්නේ නෑ මෙතන. ජේසු කෙලින්ම කියන්නේ අනුන් ඔබට යමක් කරනවාට ඔබ කැමතිද? ඔබත් ඒ දේම උන්ට කරන්න. මේක තමයි හරය. මේක තමයි හරය. ඔබේ දෙවි පියාණන් වහන්සේ දයාන්විත වගේ ඔබත් දයාවන්ත වෙන්න. ඔබත් දයාන්විත වෙන්න. ඔබ දයාව ඉල්ලනවා වගේ ඔබත් දයාව දෙන්න අනිත් අයට. ඔබ සමාව ඉල්ලනවා වගේ ඔබත් සමාව දෙන්න අනිත් අයට. ඔබ ආදරය ඉල්ලනවා වගේ ඔබත් ආදරය දෙන්න අනිත් අයට. ඔබ කැමති නෑ කවුරුත් ඔබට නින්දා පහස කරනවට. ඔබ කැමති නෑ කවුරුත් ඔබේ කඩා වඩා ගන්නවට. ඔබ කැමති නෑ කවුරුත් ඔබේ හොඳ නම කෙලෙසනවට. ඔබ කැමති නෑ. එහෙනම් ඔබ කැමති දේ අනිත් අය ඔබට කැමති දේ කරන්න, ඔබත් අනිත් අය වෙනුවෙන් කරන්න කියන දේ උන්වහන්සේ කියනවා. මේක තමයි අපේ ඇතුළාන්තයේ යහපැවැත්මට අපිව අරගෙන යන්න මාදර ප්‍රේමවන්තයන්. යහපත් චේතනාවල ආරම්භය. මම දෙයක් කරනකොට හැමතිස්සෙම අපි හිතන්නට පුරුදු වෙමු මට මේ දේ කරන්න කැමතිද?
අපි කාපු දේවල් අපි බිම දානවා, පාරේ දානවා. මම කැමතිද කවුරු හරි ඇවිල්ලා මගේ ගෙදරට කුණු දාලා යනවට? එහෙනම් අපි මේ ඉන්න පාර, අපි ඇවිදින පාර, අපේ ඉස්කෝලේ, මේ පොදු තැන්, ඒ හැම දෙයක්ටම අපි ආදරය කරන්නට ඕන. මම කැමති නෑ වගේ කවුරුත් මගේ ගෙදරට ඇවිල්ලා කුණු දාලා යනවට මමත් අකමැති වෙන්නට ඕන. මේ පොදු තැන් කසල ගොඩවල් බවට පත් කරන එකට. මේ වගේ අපේ චේතනා යහපත් වෙන්න උන්වහන්සේ ඉල්ලන දේ, සොයන දේ, තට්ටු කරන දේ අපිට ලබා දෙන්නට සූදානම්. ඒ නිසා යාක්ෂාව තුල මගේ ඇතුළාන්තයේ මේ මොහොතේ ආකල්පය මොකද්ද? ආකල්පය මොකද්ද? කවුරු වෙනුවෙන්ද මේ දේ කරන්නේ? කවුරු වෙනුවෙන්ද මේ දේ හොයන්නේ? මම බලාපොරොත්තු වෙන්නේ මොනවාද? අපි උත්සාහ කරමු මෙන්න මේ අවදිවීමට අපේ ජීවිත අරගෙන යන්න. කුරුසේ ආදරේ වැඩි වැඩියෙන් ලබන්නට ආදර ප්‍රේමවන්තයනි. ඉල්ලන්න, සොයන්න, තට්ටු කරන්න. යහපත් ස්වාමින් වහන්සේ යහපත් දේ දෙන්න සූදානම්. ඒ දේ වෙනුවෙන් අපි අද දවසේ පෙළගැහෙමු, යාක්ෂා කරමු, අපේ ඇතුළාන්ත හදවත් යාක්ෂාව තුළ පිරිසිදු කරන්නට කියලා. එහෙනම් ආදර ප්‍රේමවන්තයනි, හෙට දවසෙත් අපි හමුවෙමු කුරුසේ ආදරය තුළ අපේ ජීවිතවල තවත් පැත්තක් ශක්තිමත් කරන්න. ජේසු පිහිටයි.